ඉතින් අද ඔයාලා කියන්නේ සුපිරිම සුපිරි පැනලා ගහන්න බලන්න සුපිරි සුපිරි මැප් එක ගැන ඉතින් අපි යන්. ඒ මැප් එක මොකද්ද කියලා ඔයාලා කාෆ්ලෑන්ඩ් කියලා සර්ච් කරගන්න ඕන. F 27යි A 50 කියලා. හැෂ් එක මුලින්ම ගහන හැෂ් F 27යි A 50. මම මේක පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියන්නම්. SMS solo play කියන එක දෙන්න. Time to slice and dice. චූටි වෙලාවක් කියයි මේ මැච් එක වැටෙන්න. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ මැච් එක වැටෙයි. ඊට පස්සේ මේ කළු වෙලා මේ ස්ටාර්ට් කියන එක ඔබන්න. ඊට පස්සේ මේ මෙතන සෙටින් ලකුණක් තියෙන මේ රතු පාට. අන්න ඒක බලලා පාස්වර්ඩ් එකක් දාන්න කියලා තියෙනවා. මෙන්න මෙතන පාස්වර්ඩ් එකක්. ඒකේ ගහන්න ඔයා 31 කියලා. පාස්වර්ඩ් එක තමයි 31. ඊට පස්සේ කන්ෆර්ම් දුන්නාට පස්සේ මෙතන ස්පීඩ් ජම්ප් වෝල් කියලා මෙහෙම දාගෙන දාගෙන යන්න තියෙන්නේ. ඒක දිගට දාගෙන දාගෙන පලයන්. ඔක්කොම දාගෙන දාගෙන පලයන්. ඊට පස්සේ මෙතන ඔයාලා කැමති ගන්න ගන්න පුළුවන්. ඊට පස්සේ එනවා ආතල් එකක් තියෙන්නේ. ඔන්න බලපන් පැනල් පාර. මේ විදිහට පල යනවා. මේක දාගෙන පල යන්න. ඔයාලා මං ගහලා පෙන්නන්නම්. මේ අපේ උන් ගහලා ඔකෝ බං අනිත් එක මං ගැහුවා. අපේ උන් තුනටම ගැහුවා. එන්න මං ගහලා පෙන්නන්නම්. මේක ඔබලා මේ වෝල් කියන එක ඔබලා ටෙලිපෝට් වෙන්න පුළුවන්. අපරාධේ මං ඒ හිටපු දාන උඹට ගහලා. එන්න මං ගහලා පෙන්නන්නම්. පොඩ්ඩක් ඉන්න. මේ මුන් ගහනවා බං මට ගහන්න තියන්නේ නෑ. පුදුම වේස හැත්තන්නේ මුන්. මං ගහනවා නං ඈ කොහොමද ගහන්නේ? මං බලපන් ආතල් එක. ඔලු විතරයි ඈ. ඇඟට ගැහුවත් ඔලු විතරයි. අංශක 360 කැරකි කැරකි කැලපොත්තෙක් වගේ ආයි ඊසි වහංකාරයෙක් අය ගහන්න තියෙන්නේ. ගරීන එකෙන් ආයි සුපිරි එකක් දීලා තියෙනවා මොන වුණත් හරි. මේ අපේ උන් කනවා මට තනියම ගිහිල්ලා තියෙන්නේ. අම්මට AWM එකක් අරන් කෙලිනවා බං. කවුද මේ AWM පිස්සා? මේ මුන්ගේ ඔලුත් නෑ හොඳේ. ඔලුත් නෑ මුන්ට කොහොම ඔලු නෑ මුන්ගේ. අඩ මට පාළුවක් නෑ. AWM දෙයක් අරන් මෙහෙ රඟනවා මේ දෙන්න. අයියෝ ගහනවා නම් ගහපල්ලා මට වෙලා යනවා බං. අයියෝ හැංගෙනවා. මේ දර්ශනීය අපේ උන් කනවා මේ අවස්ථාවේදී. මුන් AWM වැඩ්ඩෝ කියලා හිතන් ඇති. හිතපන්කෝ AWM ගන්න එක. මේ අංකාරයට AWM දෙකක් ලබා ගන්න හරිද? අංශක 360 60 කැරකි කැරකි ඔය විදිහේ කෙලි කෙලපන් පැන. කෙල. කෙලිය කෙලිය අම්මට යාතිට මේක ගහනවා තොගේ ආන්ද මොන මොනවද මන් දන්නේ. ඔය පොඩ්ඩක් ටිපර් එකෙන් වළකින්න හරිද? මේ පාස්වර්ඩ් එක දන්නේ නැති උන් ගොඩයි හරිද? ඊට ඔය එහෙම ගොඩක්ම දන්නේ. මම මේ වීඩියෝ එක බලලා උඹලා ගොඩක් දන්නවා. කළා හෙන ආතල් එකක් ගනින්න පැනලා පාරක් ගහලා. ගරීන එකෙන්ම චාන්ස් දීලා තියෙන උඹලා පැනලා ගහන්න. එන වාසියක් හැබැයි මේක. ඒක නම් අපි දින්නා. බලමු මේ මැච් එක මොකක් වෙයිද කියලා. මේක හදලා තියෙන්නේ කාලා මූවි කියලා YouTube එකේ කෙනෙක්. ගහමු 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 මිතුර ගහමු. අම්මෝ බං 490. එකනේ ඔලු විතරයි. ඇඟට නෙවෙයි පුක්කට දිව්වත් යන්නේ ඔලුවට. එනෙමින්ට මල පනින අවස්ථාව. අම්මට හිමි. මේ පොඩ්ඩ ඈත ඉඳන් ෂේප් එක ගහන්න පුළුවන් ඔයාලට. ඇයි මේ ඈත අර ඩැමේජ් නෑනේ. උට් වල. අම්මට අපි දින්න බං. මේ අය අපි දින්න. ඔයාලා මීටරේ ටිකක් ගහන්න බලන්න ඉතින්. හරි ගයිස් එහෙනම් අද වීඩියෝ එකෙන් ගිහින් එන්න. ඔයාලා හැමෝම අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට පයින් පාරක් ගහගෙන පලයන් ලයික් බටන් එකත් තොපිලා තාම සබ්ස්ක්‍රයිබ් ලයික් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් දාන්න දැන් තොපිලගෙන් වැඩක් නෑ බං. අනිවාර්යෙන් ඉතින් මචං සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් දාලා තියෙන මගුල් ටික ඔක්කොම කරන් පලයන්. එහෙනම් අද වීඩියෝ එකෙන් එන්න ඔයාලා හැමෝටම goodbye..